අපි අද හදන්න යන්නේ කලර්ෆුල් මාබල් කේක් එකක්. මේ කේක් එක හදන්නේ බටර් කේක් හදන විදිහටම තමයි. එකම වෙනස කර තියෙන්නේ මේ කේක් එක පාට පාටින් තියෙන එක. මේ තියෙන්නේ අපිට මේ කේක් එක හදාගන්න ඕනේ දේවල් ටික. ඒ තමයි පාන් පිටි ග්‍රෑම් 250යි, සීනි ග්‍රෑම් 250යි, මාගරින් ග්‍රෑම් 250යි, පිත්තර 4යි, කිරි කෝප්ප කාලයි, බේකින් පවුඩර් තේ හැඳි 2යි, වැනිලා තේ හැඳි 1යි, පාට 3කින් ෆුඩ් කලරිනුයි. මුලින්ම අපි වෙනද කේක් හදනකොට වගේම බේකින් පවුඩර් ටිකයි පිටි ටිකයි කලවම් කරලා පැත්තකින් තියාගමු. ඊළඟට මාගරින් ටිකයි සීනි ටිකයි හොඳට ක්‍රීම් ගතියට එනකම් බීට් කරගමු. මාගරින් ටික හොඳට සීනිත් එක්ක කලවම් වුණාට පස්සේ අපි මේකට බිත්තර එක එක දදා කලවම් කරගන්න ඕනේ. දැන් කරන්න ඕනේ පිටි ටික දාගන්න එක. පිටි ටික ටික දදා හොඳට මාගරින් මික්ස් එකත් එක්ක ආයෙත් කලවම් කරගන්න. ඊළඟට කිරි ටිකයි වැනිලා ටිකයි මේකටම එකතු කරගන්න. දැන් අපි මේ කේක් එකේ බැටර් එක නම් හදලා ඉවරයි. ඊළඟට අපි කරන්න ඕනේ මේකට කලරින් ටික දාගන්න එක. ඒකට අපි හදාගත්ත බැටර් එක හරියටම සමාන කොටස් 4කට වෙන් කරගන්න. දැන් අපි ගාව තියෙන කලරින් ටික මේකට වෙන වෙනම දාලා කලවම් කරගන්න. මම නම් මෙතෙන්දී අරගෙන තියෙන්නේ පාට 3කින් කලරින්. හැබැයි ඔයාලට ඕනේ නම් තව පාට ගොඩක් දාලා මේ කේක් එක ලස්සන කරගන්න පුළුවන්. කලරින් ටික වෙන වෙනම කලවම් කරගෙන ඉවරුණාට පස්සේ මෙන්න මේ විදිහට හැම පාටකින්ම ටික ටික අරගෙන පැටර්න් එකක් එන විදිහට බේකින් පෑන් එකෙන් තියාගන්න. බැටර් එක සම්පූර්ණයෙන්ම බේකින් පෑන් එකට දාගත්තට පස්සේ මේක පොඩ්ඩක් මෙන්න මේ විදිහට උඩ ටික ෆ්ලැට් කරලා කේක් එක බේක් වෙන්න දාන්න ඕනේ. මේ කේක් එක සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයක විනාඩි 40ක් විතර බේක් කරගන්න. බේක් වෙලා ඉවර වුණාට පස්සේ කේක් එක oven එකකින් එළියට අරගෙන ටිකක් වෙලා නිමෙන්න තියලා කෑලි වලට කපා ගන්න. මේ තියෙන්නේ අපි අද හදාගත්ත මාබල් කේක් එක. ඔයාලට පේනවනේ මේ කේක් එක පාට පාටින් හරිම ලස්සනට ඇවිල්ලා තියෙනවා. දැන් ඉතින් ඔයාලා කොහේ හරි ගෙනියන්න කේක් එකක් හදනවා නම් එහෙම නිකම්ම බටර් කේක් එකක් හදාගන්නේ නැතුව මේ විදිහට ලස්සනට මාබල් කේක් එකක් හදාගන්න පුළුවන්. මේ වගේ තවත් වීඩියෝස් බලා ගන්න මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න අමතක කරන්න එපා. මේ recipe details ඔක්කොම මම මගේ DailyLife.lk site එකේ upload කරලා තියෙනවා. ඔයාලට එතනින් තවත් වැඩි විස්තර බලා ගන්න පුළුවන්.